හෙලෝ යාළුවනේ, අද ගොඩක් ෂෝට් වීඩියෝ එකක් ගෙනාවේ මේ ඕනම කෙනෙකුට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන ELR ගැන. ඒතර ELR කියන්නේ ඔයාලා මේකේ පේනවා ELR කියන්නේ ඒකේ තේරුම තමයි Earth Leakage Relay. ඒතර අපි මේවා ගොඩක්ම පාවිච්චි කරන්නේ මිනිසුන්ගේ ආරක්ෂාවට, human protection එකට සහ low voltage equipment වල protection එකට. ඒ වගේම ELR එක කියන්නේ ගොඩක් සෙන්සිටිව් ඩිවයිස් එකක්. Earth leakage එකකදී මිලි ඇම්පියර් 30කදී වුණත් මෙයාට ෆාස්ට් ඇක්ටිව් වෙන්න පුළුවන්. ඒතර මේක ඔපරේටිං ප්‍රින්සිපල් එක විදිහට ගත්තොත් එහෙම CBCT කියන්නේ core balance current transformer එක කනෙක්ට් කරලා තියෙනවා. L1 L2 L3 සහ නියුට්‍රල් යන හතරම කනෙක්ට් කරලා. ඒතර ඒකෙදි ෆේස් වල එන ඉම්බැලන්ස් එකකින් ඉම්බැලන්ස් එක සෙන්ස් කරලා තමයි CBCT එක අඳුරගන්නේ කොච්චර ලොකු ලීකේජ් එකක්ද කියලා. ඊට පස්සේ සිග්නල් එක CBCT එකෙන් ELR එකට එවනවා. ඒ වගේම මේ ELR ගොඩක්ම පාවිච්චි කරන්නේ කමර්ෂියල්, ඉන්ඩස්ට්‍රියල් වගේ බිල්ඩින්ග්ස් වල low voltage distribution boards වලට. ඉතින් යාළුවනේ ගොඩක් ෂෝට් වීඩියෝ එකක් තමයි ගෙනාවේ ඕනම කෙනෙකුට දාලා අයිඩියා එකක් ගන්න ELR කියන්නේ මොකක්ද කියලා. ඉතින් මොන හරි ඔයාලා ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න චැනල් එක අනිවාර්යයෙන්. මොකද මේ වගේ තව ෂෝට් වීඩියෝස් වලින් මං ELR වල ඉන්ටර්ෆේස් එක අපි කොහොමද සෙටින්ග්ස් හදාගන්නේ, ඒතර EFR කියන්නේ මොනවද, ඒ වගේ තව ෂෝට් වීඩියෝස් මං ගොඩාක් ගේනවා. ඒක නිසා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන චැනල් එක. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු. ජය.